ඔයාලා හැමෝම දන්න OPPO Reno ස්මාර්ට්ෆෝන් වල අලුත්ම Reno සීරීස් එක විදිහට OPPO Reno7 ස්මාර්ට්ෆෝන් සීරීස් එක මීට දවස් කීපයකට කලින් OPPO වල ඔෆිෂියලි චයිනා මාකට් එකට ලොන්ච් කරනවා. ඒ වගේම දැන් කෙටියෙන් කිව්වොත් මේ devices සීරීස් එක බලා ගන්න හම්බෙන්නේ ෆ්ලැග්ෂිප් එකට කිට්ටුවෙන්. එතකොට upper mid range level එකේදී තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මෙන්න මේ Reno7 සීරීස් එක ප්‍රධාන වශයෙන්ම Reno7 SE Reno7 වගේම Reno7 Pro විදිහට තමයි බලාගන්න හම්බෙන්නේ. ඉතින් ඔය දේවල් එක අද මම හිතුවේ මේ device series එකේ තියෙන ටිකක් අර powerfulම device එක වෙන මෙන්න මේ Reno7 Pro කියන smartphone එක ගැන ඔයත් එක්ක කතා කරොත් හොඳයි කියලා. OPPO Reno7 Pro එකේ ඩිසයින් එකයි බිල්ඩ් එකයි සම්බන්ධයෙන් මුලින්ම කතා කරද්දී මෙතනදී ගොඩක්ම හයිලයිට් වෙන දෙයක් තමයි මේ ඩිවයිස් එකේ තියෙන ඩිසයින් එක. මොකද මේක විතරක්ම නෙමෙයි මේ ඩිවයිස් සීරීස් එකේම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ තනිකරම ෆ්ලැට් ඩිසයින් එකක්. ඉතින් ඩිවයිසස් තුනේම කිසිම වෙලාවක අපිට කර්ව්ඩ් විදිහට බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. හතර වටේම ෆ්ලැට් විදිහට තමයි බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ. එතකොට ඔයාට පේනවා ඇති මේ ඩිවයිස් එකේ බෑක් ග්ලාස් එකේ තියෙන මෙන්න මේ ඩිසයින් එක. මේක සම්පූර්ණයෙන්ම ක්‍රිස්ටල් ඩයමන්ඩ් කියන ටෙක්නොලොජි එකෙන් තමයි OPPO නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ ඩිසයින් එකේ ඔයාට පේනවා ඇති ලයින්ස් බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ලේසර් ඩෙවලොප්මන්ට් ටෙක්නොලොජි එකෙන් තමයි OPPO මේ ඩිවයිස් එකේ බෑක් එකට ඩිසයින් කරලා තියෙන්නේ. විශේෂයෙන්ම මෙයාලා කියන විදිහට 1.2 මිලියන් ෆයින් ග්‍රේඩින් ලයින්ස් අපිට මේ විදිහට මේ ඩිවයිස් එකේ බෑක් එකේදී බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් අන්න ඒකත් එක්ක මේ ඩිවයිස් එකේ තියෙන මෙන්න මේ ප්‍රීමියම් ලුක් එක, ප්‍රීමියම් ඩිසයින් එක ගැන මම ඔයාලට අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. කොහොම නමුත් බිල්ඩ් එක සම්බන්ධයෙන් කතා කරද්දී ෆ්‍රන්ට් ඇන්ඩ් බෑක් දෙකම අපිට ගෝරිලා ග්ලාස් වලින් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ෆ්‍රේම් එක බලා ගන්න පුළුවන් වෙන්නේ සම්පූර්ණයෙන්ම ඇලුමිනියම් වලින්. ඒත් එක්කම කියන්න ඕනේ මේ ඩිවයිස් එකේ weight එක ආසන්න වශයෙන් ග්‍රෑම් 180ක විතර ප්‍රමාණයක තමයි තියෙන්නේ ගොඩක් තැන්වල සඳහන් වෙන විදිහට. ඒ වගේම thickness එකත් අපිට මිලිමීටර් 7.45ක වගේ අගයක් තමයි වෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් එක පොඩ්ඩක් හිතලා බලන්න මොන වගේ ලෙවල් එකක තියෙන ස්මාර්ට්ෆෝන් එකක්ද කියලා. මොකද මේ බිල්ඩ් ක්වොලිටි එක, ඒ වගේම මේ ඩිසයින් එක අනිවාර්යයෙන්ම ගොඩක්ම ෆ්ලැග්ෂිප් ලෙවල් එකට කිට්ටුවෙන් යන විදිහට තමයි මෙයාලා නිර්මාණය කරලා තියෙන්නේ. මොකද අපිට කොහෙන්වත් අඩුපාඩුවක් බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඊළඟට ඩිස්ප්ලේ එක සම්බන්ධයෙන් කතා කරද්දී මෙන්න මේ Reno7 Pro එකට අඟල් 6.55ක AMOLED පැනල් එකක් හම්බෙනවා. ඒ වගේම Full HD Plus resolution එක 90Hz refresh rate එක වගේම HDR10 කියන quality එකත් අපිට මේ device එකේදී බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. විශේෂයෙන්ම OPPO ලා කියන විදිහට මේ display එකෙන් අපිට natural colors experience කරන්න පුළුවන්ලු. ඉතින් අන්න ඒකත් එක්ක මම නම් හිතන්නේ ගොඩක්ම හොඳ point එකක්. විශේෂයෙන්ම multimedia කරන කට්ටියට වගේම දවස ගානේ social media හැම ඉන්න කට්ටියට ගොඩක්ම හොඳ experience එකක්. මොකද display එක පැත්තෙන් දෙන්න පුළුවන් හැම දෙයක්ම ගොඩක්ම හොඳ මට්ටමකින් බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. මෙන්න මේ Reno7 Pro එකේ performance ගැන කතා කරද්දී RAM එකයි ROM එකයි විදිහට අපිට 8GB RAM එකක් වගේම 12GB RAM එකකින් version දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. හැබැයි අපිට internal memory එක 256GB වලින් විතරයි බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම RAM එක LPDDR4X වලින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට internal memory එක UFS 3.1 කියන speed එකෙන් තමයි බලා ගන්න හම්බෙන්නේ. එතකොට chipset එක විදිහට වැඩ කරන්නේ MediaTek Dimensity 1200 කියන processor එක. ඉතින් මට මතක විදිහට Snapdragon ලගේ 855 හෝ 865 වලට ආසන්නයෙන් perform කරන chipset එකක් තමයි මෙන්න මේ Dimensity 1200 කියන්නේ. ඉතින් අන්න ඒ හින්දා performance ගැන නම් කතා කරන්න දෙයක් නැහැ. අනිවාර්යයෙන්ම flagship එකට කිට්ටුවෙන් perform කරන device එකක් විදිහට මේ device එකත් අපිට හඳුන්වන්න පුළුවන්කමක් ලැබෙනවා. device එකේ කැමරා එක සම්බන්ධයෙන් කතා කරද්දී මෙගාපික්සල් 50ක ට්‍රිපල් කැමරා සෙටප් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ මෙගාපික්සල් 50 normal sensor එක තියෙනවා. ඒ වගේම තවත් ultra wide sensor එකක් තියෙනවා. හැබැයි ඒකේ මෙගාපික්සල් ගාන කීයද කියලා කොහෙවත් සඳහන් වෙලා තිබෙන්නේ නැහැ. ඒ වගේම තවත් 2 මෙගාපික්සල් macro sensor එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. විශේෂයෙන්ම මෙන්න මේ main camera එකේ main sensor එකට දාලා තියෙන්නේ Sony ලගේ IMX 766 කියන sensor එක. ඉතින් ගොඩක්ම හොඳ මට්ටමේ sensor එකක් මෙන්න මේක. ඒ වගේම අනිත් කාරණාව තමයි මෙගාපික්සල් 32ක
සෙල්ෆි කැමරා එකක් අපිට මේ ඩිවයිස් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒකත් අපිට Sony ලගේ IMX709 කියන සෙන්සර් එකෙන් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම තව එක දෙයක් කියන්න ඕනේ මේ සෙල්ෆි කැමරා එකේ විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි මේ සෙන්සර් එකත් එක්ක ගොඩක්ම හොඳට ලෝ ලයිට් පර්ෆෝම් කරන්න පුළුවන් විදිහට තමයි මේ ඩිවයිස් එකේ සෙල්ෆි කැමරා එක මෙයාලා ඩෙවලොප් කරලා තියෙන්නේ. ඉතින් මම තාම මේ ඩිවයිස් එකේ කැමරා එකේ තියෙන විශේෂම කාරණාව ගැන කිව්වේ නැහැ. ඒ තමයි ඔපෝලා මේක හඳුන්වනවා පෝර්ට්‍රේට් මාස්ටර් විදිහට. මොකද මේ ඩිවයිස් එකෙන් අපිට ගොඩක්ම හොඳ මට්ටමේ පෝර්ට්‍රේට් වීඩියෝස් කැප්චර් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ කියන්නේ නෝමල් කන්ඩිෂන් එකකදී වගේම ගොඩක්ම ලෝ ලයිටින් කන්ඩිෂන් එකකදී පවා ටිකක් හොඳ මට්ටමින් බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා අපිට පෝර්ට්‍රේට් වීඩියෝස් ගන්න පුළුවන්ලු. ඉතින් ඔන්න ඔය දේවල් එක්ක අවසාන වශයෙන් මතක් කළොත් මිලියම්පියර් 4500ක බැටරි එකක් එක්ක OPPO ලගේ සුපර් ෆ්ලෑෂ් චාර්ජිං 65 වොට් හරහා මේ ඩිවයිස් එක චාර්ජ් කරගන්නත් හැකියාව තියෙනවා. හැබැයි මේ ඩිවයිස් එකේ තියෙන තවත් හයිලයිටින් පොයින්ට් එකක් ඔයාට තාම කිව්වේ නැහැ. ඔයාලා බලනවා ඇති මොකක්ද අර තම්නේල් එකේ තිබ්බ ලයිට් පත්තු වෙන කතාව කියලා. ඔව් ඒ තමයි මේ ඩිවයිස් එකේ තියෙන නොටිෆිකේෂන් ලයිට් එක. මොකද මේ වෙනකන් කිසිම ස්මාර්ට්ෆෝන් එකක දැකපු නැති විදිහට ටිකක් යුනික් විදිහට OPPOලා මේ ඩිවයිස් එකේ නොටිෆිකේෂන් ලයිට් එක ඩිවයිස් එකේ මේන් කැමරා සෙටප් එකේ මොඩියුල් එක වටේට මේ විදිහට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඇත්තරම බැලූ බැල්මෙන්ම අමුතුම ලස්සනක් ඔයාට පේනවා ඇති. මොකද මේ වෙනකන් කිසිම ස්මාර්ට්ෆෝන් එකක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. ඉතින් මම හිතන්නේ මෙයාලා යූසර්ස්ලව ගොඩක්ම ඇට්‍රැක්ටිව් කරගන්න පුළුවන් වෙන්න තමයි මේ විදිහට කරන්න ඇත්තේ. කොහොමුණත් අනිවාර්යයෙන්ම කියන්න ඕනේ වැඩේ නම් ලස්සනයි. ගොඩක්ම අර අමුතුම ලස්සනක් තියෙනවා. මොකද මේ ඩිවයිස් එකේ ඩිසයින් එකත් එක්ක මේ ලයිට් එකත් ගොඩක්ම මැච් වෙන හින්දා ඒක අනිවාර්යයෙන්ම ඩිසයින් එක පැත්තෙන් ගොඩක්ම ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක්. ඒ වගේම කියන්න ඕනේ දැන් මේ ඩිවයිස් එක charge කරද්දිත් අපිට මේ ලයිට් එක පත්තු වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ওই දේවල් තමයි OPPO Reno7 Pro 5G කියන ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඔව් මේ ඩිවයිස් සීරීස් එකම අපිට 5G වලින් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් දැන් තියෙන ඔයාගේ වාරේ. ඔයා මොකක්ද හිතන්නේ මේ ඩිවයිස් එක වගේම මේ අලුත්ම Reno7 සීරීස් එක ගැන? අනිවාර්යයෙන්ම මතකතුව පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම Android කොල්ලව subscribe කරන්න. එහා පැත්තේ bell icon එකේ all icon එකත් click කරගෙනම යන්න අමතක කරන්න එපා. එහෙනම් හම්බෙමු ඊගාව වීඩියෝ එකෙන්.